ඔන්න යාළුවනේ මම අදත් ප්‍රීමියර් ප්‍රෝ වලින් අලුත් වැඩ කෑල්ලක් ගැන කියලා දෙන්න ඔයාලට. හොඳයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ප්‍රීමියර් ප්‍රෝ පාවිච්චි කරලා Luma fade transition එකක් හදාගන්න කියලා. ඉතින් මේ වගේ මතක් කරනවා තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වගේ ප්‍රීමියර් ප්‍රෝ වැඩ කෑලි ගැන ඉගෙන ගන්න. එහෙනම් වැඩි කතා නොකර යමු අද වීඩියෝ එකට. හරි මම අපේ වැඩේට ඕන ක්ලිප්ස් තුන දාගෙන තියෙන ටයිම්ලයින් එකට. දෙවෙනි වීඩියෝ එක යටට පළවෙනි වීඩියෝ එක ඕවර්ලැප් කරගන්න. ඊට පස්සේ ඉෆෙක්ට් පැනල් එකට ගිහිල්ලා සර්ච් කරගන්න gradient wipe කියන ඉෆෙක්ට් එක. සර්ච් කරගෙන දාගන්න අපේ පළවෙනි වීඩියෝ එක උඩට. ඒ කියන්නේ දෙවෙනි ලේයර් එකේ පළවෙනිම වීඩියෝ එක උඩට. දාගෙන ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට ගිහිල්ලා transition softness එක 90ට දෙන්න. transition completion එකේ toggle animation එක ක්ලික් කරලා invert gradient කියන එකට ටික් එකක් දාගන්න. ටික් එකක් දාගෙන පළවෙනි වීඩියෝ එක ඉවර වෙන තැනට cursor එක ගෙනල්ලා තියලා transition completion එක 100ට වැඩි කරන්න. ඒකම අපි අනිත් වීඩියෝ එකටත් කරමු. ඒකටත් gradient wipe කියන ඉෆෙක්ට් එක දාගන්න. දාගෙන ක්ලිප් එක පටන් ගන්න තැනට cursor එක ගෙනහිල්ලා transition completion එකේ toggle animation එක ක්ලික් කරලා ඒක 100 දෙන්න. ඒ ක්ලිප් එකේ ටික දුරක් ගෙනහිල්ලා transition completion එක 0 කරන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. Be creative.